අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අමුද්‍රව්‍ය දෙකකින් හදාගන්න පුළුවන් චොක්ලට් මූස් එකක්. අපිට මේකට අවශ්‍ය වෙන්නේ චොක්ලට්ුයි විපින් ක්‍රීම්නුයි විතරයි. මම මේකට චොක්ලට් ග්‍රෑම් 85කුයි විපින් ක්‍රීම් මිලිලීටර් 250කුයි අරගෙන තියෙනවා. මුලින්ම ඔයගොල්ලෝ චොක්ලට් ටික මේ වගේ පොඩියට කපා ගන්න. දැන් මේ කපාගත්ත චොක්ලට් ටික ඩබල් බොයිල් කරලා මේ වගේ දී කරගන්න. මම මේකට පාවිච්චි කරේ සෙමි ස්වීටන් චොක්ලට් එකක්. ඔයගලන්ට ඩාර්ක් චොක්ලට් උනත් පාවිච්චි කරන්න පුළුවන්. චොක්ලට් එක දී වුණාට පස්සේ ටිකක් නිවෙන්න තියන්න. දැන් අපි විපින් ක්‍රීම් ටික බීට් කරගමු. ඔයගොල්ලෝ විපින් ක්‍රීම් එක බීට් කරන්න කලින් මේ විපින් ක්‍රීම් එක බීට් කරන බෝල් එකයි විස්ක් එකයි ෆ්‍රිජ් එකේ පැය භාගයක් විතර තියලා ගන්න. ඔයගොල්ලෝ ඩාර්ක් චොක්ලට් ගන්නවා නම් මේකට සීනි ටිකක් එකතු කරගන්න. ඔයගොල්ලන්ගේ රස අනුව සීනි එකතු කරගන්න. ඔයගොල්ලෝ වැඩියෙන් පැණි රසට කැමති නැත්නම් සීනි එච්චර එකතු කරගන්න ඕනේ නැහැ. මම මේ වෙලාවේ සීනි එකතු කරන්නේ නැහැ. මේක සෙමි ස්වීටන් චොක්ලට් එකක් නිසා. ඔයගොල්ලෝ සීනි එකතු කරනවා නම් සීනි ටික ග්‍රයින්ඩ් කරලා එකතු කරගන්න. විපින් ක්‍රීම් එක මේ වගේ පීක්ස් එනකන් හොඳට බීට් කරගන්න. දැන් චොක්ලට් එක නිවුණාට පස්සේ මේ වගේ ටික ටික දාලා හොඳට බීට් කරගන්න. මේක අපිට විනාඩි 10කින් වගේ හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක්. දැන් මේක හදාගෙන ඉවරුණාට පස්සේ මේ වගේ පයිපින් බෑග් එකකට දාලා කප් එකකට දාගන්න පුළුවන්. මේ පයිපින් බෑග් එකකට දාගන්න එක අත්‍යවශ්‍යම නෑ. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් විතරක් ඒක කරගන්න. දැන් මේක පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ channel එක subscribe කරන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.